ඔයාට මේ වැඩේට කළු පාට තින්ත ඕන කරනවා. ඉතින් මේකට මම යූස් කරේ පෝස්ටර් කලර්. එහෙම නැත්නම් ෆැබ්‍රික් පේන්ට් එහෙමත් නැත්නම් දියසායම් වගේ දේක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ස්ට්‍රක්චර්ස් ටික කොහෙන්ද මම හොයාගත්තේ? ඒක ගැන කිව්වොත් ඕගොල්ලන්ට පුළුවන් Google එකේ සර්ච් කරලා මෙන්න මේ වගේ ඉමේජස් ටිකක් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ තියෙන්නේ මම ඒ විදිහට ඩවුන්ලෝඩ් කරගත්තු ඉමේජස් ටිකක්. මේ තියෙන ඉමේජස් ටික තමයි මම දැන් අඳින්න යන්නේ. ඉතින් මේක එතකොට තව ගොඩක් මේ විදිහේ ආර්ට් එකේ තියෙන ඉමේජස් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලන්ට කීපයක් පෙන්නන්නම් මම ඩවුන්ලෝඩ් කරලා තියාගත්තු ඒවා ටික. ඉතින් මෙන්න මේකත් මම try කරන්න ඉන්නේ බලමු ඇඳලා කොහොම වෙයිද කියලා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේකත් මම try කරන්න හිතාගෙන ඉන්නේ. ඉතින් බලමු අපි ඩෙවලොප් වලින් ඉස්සරහට කොහොමද මේ දේවල් මම අඳින්නේ කියලා. ඉතින් මේ විදිහට ඩවුන්ලෝඩ් කරගත්තු ඉමේජස් මම මෙන්න මේ විදිහට වර්ඩ් එකකට දාලා ඒවා ටික මේ විදිහට තනි පේජ් එකට එන විදිහට හදාගත්තා. ඉතින් එතකොට මට මේවා ටික print කරගන්න පුළුවන්. මම දැන් මේක word එකක තියෙන්නේ. මේක PDF එකකට convert කරලා ඉවර වෙලා මම මේ වගේ print ගන්න එක තමයි කරන්නේ. ඉතින් මේ විදිහට මම print එක ගන්නෙ මට මේවා තනියම අතින් අඳින්න අමාරුයි. හැම එකම එක වගේ එන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා මේ විදිහට තනි පිටුවට එන විදිහට මම මේ හැම ඉමේජ් එකක්ම අතනින් crop කරලා අරගෙන ඉවර වෙලා තනි පිටුවකට අරගෙන ඒක PDF කරලා print එකක් ගත්තා. ඉතින් මේ තියෙන්නේ මම ඒ විදිහට print ගත්තු එකක්. ඉතින් මේක නෙමෙයි මම දැන් අඳින්න යන්නේ. මේක මම ඊළඟට අඳින්න හදන එක. ඉතින් දැන් අඳින්න යන ඒවා ටිකේ ස්ට්‍රක්චර්ස් ටික මම කපාගෙනයි තියෙන්නේ. ඉතින් ඒවා ටික ගානට ඒ විදිහට කපාගෙන ඊළඟට අපි මොකද කරන්න කියලා බලමු. ඉතින් මේ තියෙන්නේ මම ඒ විදිහට ඇඳගත්තු ඒවා ටිකක්. ඉතින් මම ඔයගලන්ට මෙතනදී තනිකරම එකක් කොයි විදිහටද අඳින්නේ පාට කරන්නේ කියන එක පෙන්නනවා. ඉතින් මේ තියෙන්නේ මම අර කලින් ඔයගොල්ලන්ට වර්ඩ් එකකට දාලා හදලා PDF ගන්න පුළුවන් කියලා කිව්ව ස්ට්‍රක්චර්ස් ටික. ඉතින් මේ තියෙන්නේ ඒවට එක මම කපාගෙන හැම එකක්ම හරියටම ඇස් වගේම ඇස් බෝල ඒ දේවල් පවා හරියටම කපාගත්තා. මොකද නැත්නම් අතින් අඳින්න ගියොත් හැම එකම එක වගේ හිටින්න නැති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මම එච්චරටම චිත්‍ර අඳින්න දක්ෂත් නැති නිසා එක වගේම හිටින්නේ නැතුව කැත වෙන්න පුළුවන් නිසා තමයි මේ විදිහට ස්ට්‍රක්චර් එකක් විදියට ගත්තේ. එතකොට ලේසි හැම එකම එක වගේ එක ගානට ලස්සනට හිටිනවා. දැන් මම කරන්නේ මගේ ගාව තියෙන ස්ට්‍රක්චර්ස් වලින් මොකක්ද මෙතෙන්ට ගැලපෙන්නේ කියලා එක එක තියලා බලන එක. ඉතින් හැම එකම හැමතැනටම ගැලපෙන්නේ නැති වෙන්නත් පුළුවන්. ඉතින් ඒක නිසා ඉඩ තියෙන හැටියට වගේම එක ගාව එක જાතියේ ඒවා දෙකක් එක ගාව නොහිටින විදිහටත් ඇන්දම එක ලස්සනයි. ඉතින් මෙතනදී මම කරේ අර විදිහට ස්ට්‍රක්චර්ස් ටික ඔක්කොම කපාගෙන ඔයගලන්ට පේනවා ඇති. ඇහි බෝලෙත් මම කපාගෙන තියෙන්නේ. නැත්තම් ඒවා වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒ ටික කපාගෙන ඉවර වෙලා චූඩි සෙලෝ ටේප් පටියක් ගහගත්ත උඩින් බිත්තියට අලව ගන්න ලේසි වෙන්න. එතකොට මම මේක උඩ තියලා ඊළඟට මම කරන්න යන්නේ පැන්සලෙන් මේක ලාවට ඇඳ ගන්න එක. ඉතින් ඒ ඇඳ ගන්න වැඩේට ලේසි වෙන්න ඕන නිසා තමයි චූඩි සෙලෝ ටේප් කෑල්ලක් මේ 4 කොනට වගේ ගහලා තිබ්බේ. නැත්තම් මේක අතින් අල්ලගෙන ඉන්න ගියොත් එහෙම හරියට හිටින්නේ නැහැ. එහාට මෙහාට වෙන්න පුළුවන්. දැන් මම ඊළඟට කරන්නේ වටේට පැන්සලෙන් ලාවට ඇඳ ගන්න එක. පිටත වටේ සීමාව පේන විදිහට පැන්සලෙන් ඇඳ ගන්න එක. ඉතින් පොඩක් එහාට මෙහාට වුණොත් මකරෙන් මකා ගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට
ඇඳගත්තම ලේසි. එතකොට අපිට ඒක අඳින්න අමුතුමේ මහන්සි වෙන්න ඕනේ නෑ. ගානට හැම එකම එක ගානට ඇඳ ගන්න පුළුවන්. ඉතින් මෙතන පොඩක් ඇත්තටම මේ වෝල් එකට ලයිට්නින් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් පොඩක් කළුවරට පේනවා ඇත්තේ. ඇයි ගණන් ගන්න එපා ඒක. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මම ස්ට්‍රක්චර් එකේ ඇහි බෝල පවා කපලා තියෙන. ඉතින් ඔන්න ඔය විදිහට ඒකත් ගානටම කපාගෙන ගානටම ඇඳ ගන්නවා. ඉතින් එතකොට අපිට හිතලා අතින් අඳින්න කියලා දෙයක් නැහැ. හිමීට වැඩි කලබලයක් නැතුව ගානට ඒ ටික ඇඳගත්තම හැම එකම එක ගානට ලස්සනට තියෙනවා. හරි දැන් ඇඳගෙන ඉවරයි. හිමීට මේ ස්ට්‍රක්චර් එක පිටින් ගලවලා අයින් කරන්න. ඉතින් මේක ගලවනකොට උනත් එකපාරට අයින් අදින්න එපා. මොකද අර තින්තත් එක්ක මේ ගාලා තියෙන තින්ත ටිකත් කඩාගෙන එන්න පුළුවන් සමහර වෙලාවට. ඉතින් දැන් ඔය සෙලෝ ටේප් පාරවල් ගාව ඇඳුනේ නැති තැන් හිමීට ඒක ඒ ටික ඇඳගෙන ඔක්කොම ටික සම්පූර්ණ කරගන්න. ඊළඟට මම යන්නේ දැන් ඔන්න පාට කරන්න. ඉතින් මම පාවිච්චි කරන්නේ පෝස්ට් කලර්. එහෙම නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් ෆැබ්‍රික් පේන්ට් එහෙම නැත්නම් දියසායන් වලින් වැඩ කරලා තියෙන අයට දියසායන් වලින් උනත් මේක පාට කරන්න පුළුවන්. හරි ඊළඟට දැන් මම කරන්නේ මම ඇඳගත්තු රූපේ වටේ දාරේ ඇඳගන්න එක මුලින්ම. ඒ කියන්නේ එකපාරට මැද්ද පාට කරන්න යන්න එපා. මුලින්ම සම්පූර්ණ රූපෙම වටේට දාරය සම්පූර්ණ රූපෙම කම්ප්ලීට් වෙන විදිහට හිමීට වටේ දාරය ඇඳගෙන ඉන්න. ඉතින් මේ අඳින වැඩේ මේ පේන්ට් වැඩේ තියෙන මේ සම්පූර්ණ වැඩේ හරිම ලේසි. පොඩ්ඩක් හරි පොඩි හරි අමාරු තැනකට කියලා තියෙන මෙන්න මේ පාට් එක විතරයි. ඉතින් මේක ගානට වටේට දාරේ ඇඳගන්න එහාට මෙහාට එළියට පනින්නේ නැති වෙන්න හිමීට ඒක ඇඳ ගන්න පුළුවන්. පොඩක් උඩ හීනි පින්සලකින් මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මේ පින්සල් වල උනත් එක එක ප්‍රමාණයන් එක එක වර්ග කිරීම ඇති. ඒ සම්බන්ධයෙන් නම් මම දන්නේ නැහැ ඇත්තටම. මම සම්පූර්ණම මේ වැඩේ කරේ මෙන්න මේ කියන මේ පෙන්නන පින්සලෙන්. ඉතින් සම්පූර්ණ වැඩේම කරන්න මේ එක පින්සලයි යූස් කරේ. ඉතින් මේක සම්පූර්ණයෙන්ම ඇඳලා ඉවරුණාට පස්සේ වෝල් එක මොන වගේද කියලා බලා ගන්න දිගටම එකතු වෙලා ඉන්න. හැබැයි මේ වැඩේ අන්තිම හරිය වෙනකොට අර පින්සල පොඩක් ගෙවෙනවනේ. ඒ වගේම තමයි ඒකේ කෙඳි පොඩක් එහාට මෙහාට යන නිසා අන්තිම හරියට තමයි මම මේ දැන් පෙන්නන එක ඇඳේ. ඒකේ වටේ ඇඳ ගන්නකොට චුට්ටක් එක පිටට ගියා. හේතුව තමයි අර පින්සල ගෙවිලා තියෙන නිසා වටේ දාරේ ඇඳගන්න එක චුට්ටක් අමාරු වුණා. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට පුළුවන් නම් වටේ දාරේ අඳින්න එක පින්සලකුත් මැද්ද පාට කරන්න තව පින්සලකුත් තියෙනවා නම් වැඩේ ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් මේ පින්සල මම ගත්තේ මේ සැරේ බුක් ෆෙයාර් එකෙන්. වැඩි ගණක් උනේ නෑ රුපියල් 90යි උනේ. ඉතින් මම මේ වෝල් පේන්ට් එක කරේ වැඩට ගිහිල්ලා ඇවිල්ලා රෑ වගේම වැඩට යන්න ලෑස්ති වෙලා උදේ ඇඳපු දවස් තිබුණා. ඉතින් ඒ දවස් වලින් තමයි මම ඔයගලන්ට මෙන්න මේ වගේ ක්ලිප්ස් ගත්තේ. ඉතින් අපි බලමු ෆයිනල් ලුක් එක කොහොමද වෝල් එකේ කියලා.